ආයුබෝවන් සුබ දවසක් වේවා සියලු දෙනාටම මම වික්‍රම හරිස්චන්ද්‍ර ඔබ මේ නරඹන්නේ Grammar Master YouTube channel එකයි. පළමුවෙන්ම මම ස්තුතිවන්ත වෙනවා Grammar Master YouTube channel එකේ අපි ඉදිරිපත් කරපු ඉංග්‍රීසි ඉගෙනීමේ වීඩියෝ පට නරඹපු සියලු දෙනාටම ඒ වගේම Grammar Master YouTube channel එකට subscribe කරපු සියලු දෙනාටම ඒ වගේම අපේ Grammar Master Facebook page එකට like කරලා එහා සම්බන්ධ වෙච්ච සියලු දෙනාටමත් මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් Grammar Master Facebook page එක සහ Grammar Master YouTube channel එක හරහා අපිත් එක්ක සම්බන්ධ වෙච්ච සමහර අය අපෙන් කරපු ඉල්ලීමක් තමයි ඉංග්‍රීසියෙන් අපි මේ උගන්වන්න මේ දාන වීඩියෝස් ටිකක් තේරුම් ගන්න අමාරු හින්දා ඒ දාන වීඩියෝස් වල පරිවර්තනයක් පුළුවන් නම් දාන්නේ කියන එක. ඒ වගේම සමහර කට්ටිය අපින් කරපු ඉල්ලීමක් තමයි මූලික පාඩම් ටිකක් මුලින්ම සිංහලෙන් දාන්න කියන එක. ඉතින් අන්නේ ඉල්ලීම අපිට අහක දාන්න බැරි හින්දා අපි හිතුවා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඒ මූලිකව ආරම්භ කරන්න පටන් ගන්න හිතන් ඉන්න කට්ටියට සහයෝගයක් වශයෙන් වීඩියෝස් කීපයක් අපි සිංහලෙන් දාන්න. අන්නේ පාඩම් මාලාවේ පළවෙනි වීඩියෝ තමයි මේ අපි ඉදිරිපත් කරන්නේ. එතකොට මේ වීඩියෝෙන් අපි බලාපොරොත්තු වෙනවා ඔයාලට කියලා දෙන්න කොහොමද ඉංග්‍රීසි වචන කියවන්නේ කියන එක. ඉංග්‍රීසි කියවන විදිහ. ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න කට්ටියට මුලින්ම ඇතිවෙන ගැටලුවක් තමයි ඉංග්‍රීසි වචන කියවගන්නේ කොහොමද කියන එක. ඒකට අපි කරන්නේ ඉංග්‍රීසි අකුරු වලට ආවේනික වෙච්ච ශබ්ද තියෙනවා. අන්න ඒ ශබ්ද අපි හරියට ඉගෙන ගත්තොත් අපිට පුළුවන් වෙනවා ඒ ශබ්ද එකතු කරලා ඉංග්‍රීසි වචනයක් කියවන නිවැරදි ක්‍රමය හදා ගන්න. එතකොට මේ පාඩම් මාලාවේදී අපි බලාපොරොත්තු වෙන්නේ අන්නේ ඉංග්‍රීසි අකුරු වල තියෙන ඒවට ආවේනික වෙච්ච ශබ්ද ඔයාලා ඉගෙනීම සහ ඒ හරහා ඔයාලට ඉංග්‍රීසි වචන කියවීමට පුරුදු කිරවීම. දැන් ඔයාලගේ තිරය මත දිස්සෙනවා ඉංග්‍රීසි හොඩියේ තියෙන අකුරු සහ ඒවට ආවේනික වෙච්ච ශබ්ද. මේ ශබ්ද හොඳින් අධ්‍යයනය කරන්න සහ මේ ශබ්ද හොඳින් මතක තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් ඉංග්‍රීසි කියවන්න පටන් ගන්න. A වලින් ඈ, B වලින් බ, C වලින් ක, D වලින් ඩ, E වලින් A, F වලින් ෆ, G වලින් ග, H වලින් හ, I වලින් E, J වලින් ජ, K වලින් ක, L වලින් ල, M වලින් ම, N වලින් න, O වලින් O, P වලින් ප, Q වලින් ක්ව, ක්ව අල් කයන්න සහ වයන්න. R වලින් ර, S වලින් ස, T වලින් ට, U වලින් ආ, V වලින් ව. V වලින් ව ප්‍රොනවුන්ස් කරන්නේ යටිතොල හපලා. මෙන්න මෙහෙම ව. W වලින් ව, W වලින් ව ප්‍රොනවුන්ස් කරන්නේ කට උල් කරලා ව. X වලින් ස, අල් කයන්න සහ සයන්න. Y වලින් ය, Z වලින් Z, ඒක ස නෙමෙයි ඒක Z. අපි දැන් බලමු අපි මේ ඉගෙනගත්ත ක්‍රමවේදය පාවිච්චි කරලා කොහොමද ඉංග්‍රීසි වචන කියවන්නේ කියලා. අපි මුලින්ම ගන්නවා vowel sounds වලින් හැදිච්ච වචන. vowel sounds කියන්නේ vowel letters වලින් හැදෙන ශබ්ද වලට. vowel letters කියලා කියන්නේ ඔයාලා දන්නවා A, E, I, O, U කියන අකුරු වලට. මොනවද? A, E, I, O, U. ඒවයින් හැදෙන ශබ්ද තමයි vowel sounds කියන්නේ. ඒව තමයි ඈ, A, E, O, A. අය කියනවා ඈ, A, E, O, A. ඒතර අපි බලමු මුලින්ම මෙන්න මේ vowel ශබ්දත් එක්ක හැදිච්ච වචන කොහොමද කියවන්නේ කියලා. මුලින්ම අපි ගමු ඈ කියන ශබ්දය අඩංගු වෙලා හැදිච්ච වචන කිහිපයක් කියවන විදිය. පළවෙනි වචනේ වලට පේනවා BAT කියන වචනය. එතකොට මේකේ B වලින් එන ශබ්දය තමයි B. A වලින් ඈ, T වලින් ට. එතකොට B ඈට. ඒක අපි කියවනවා bat කියලා. ඊළඟ වචනය අපි ගන්නවා CAT කියන වචනේ. එතකොට මේකේ C වලින් එනවා ක කියන ශබ්දය, A වලින් එනවා ඈ කියන ශබ්දය, T වලින් එනවා ට කියන ශබ්දය. එතකොට මේ වචනේ කියවනවා අපි ක ඈට cat කියලා. ඊළඟ අපි ගමු FAN කියන වචනේ. එතකොට මේ වචනය F අකුරෙන් එනවා ෆ කියන සවුන්ඩ් එක, A අකුරෙන් එනවා ඈ කියන සවුන්ඩ් එක,
එන්න අකුරෙන් එනවා න කියන සවුන්ඩ් එක. එතකොට fan fan. fan කියන්නේ ඔයාලා දන්න විදුලි පංකාවට. ඊළඟට අපි ගමු ඊ අකුර. එහෙම නැත්නම් ඒ ශබ්දය අඩංගු වෙලා හැදිච්ච වචන. පළවෙනියෙන් අපි ගන්නවා pen කියන වචනය. මේකේ p වලින් p ශබ්දයත් e වලින් a ශබ්දයත් n වලින් n ශබ්දයත් ආවහම හැදෙනවා පේන පෙන්. පෙන් කියන්නේ පෑනට. ඊළඟට net කියන වචනය. net වලින් එනවා n වලින් n කියන ශබ්දය, e වලින් a කියන ශබ්දය, t වලින් t කියන ශබ්දය. එතකොට net net කියන්නේ දැලට. ඊළඟ අපි ගමු leg කියන වචනය. මේකේ l වලින් එනවා l කියන ශබ්දය, e වලින් එනවා a කියන ශබ්දය, g වලින් එනවා g කියන ශබ්දය. එතකොට leg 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 කියන්නේ කකුලට. ඊළඟ අපි ගමු i අකුර නැත්නම් e කියන වවල් ශබ්දය. පළවෙනි වචනේ තමයි fin. f වලින් එනවා f කියන ශබ්දය, i වලින් එනවා e කියන ශබ්දය, n වලින් එනවා n කියන ශබ්දය. එතකොට fin කියලා හැදෙනවා. fin කියන්නේ මාළු වගේ වරලට. ඊළඟ අපි ගමු pig කියන වචනය. මේකේ p වලින් එනවා p කියන ශබ්දය, i වලින් එනවා e කියන ශබ්දය, g වලින් එනවා g කියන ශබ්දය. එතකොට pig කියලා හැදෙනවා. pig කියන්නේ ඌරට. ඊළඟ වචනේ අපි ගමු lit. l වලින් එනවා l කියන ශබ්දය, i වලින් එනවා e කියන ශබ්දය, t වලින් එනවා t කියන ශබ්දය. එතකොට lit කියලා හැදෙනවා. ඊළඟ අපි ගමු o වලින් නැත්නම් o ශබ්දයෙන් හැදිච්ච වචන කිහිපයක්. පළවෙනි වචනය pot. p වලින් එනවා p කියන ශබ්දය, o වලින් එනවා o කියන ශබ්දය, t වලින් එනවා t කියන ශබ්දය. එතකොට pot pot. pot කියන්නේ කලයට. ඊළඟ අපි ගමු log කියන වචනය. මේකේ l වලින් එනවා l කියන ශබ්දය, o වලින් එනවා o කියන ශබ්දය, g වලින් එනවා g කියන ශබ්දය. එතකොට log log කියලා හැදෙනවා. log කියන්නේ ලී කොටයට. ඊළඟ අපි ගමු won කියන වචනය. මේකේ w වලින් එනවා w කියන ශබ්දය, o වලින් එනවා o කියන ශබ්දය, n වලින් එනවා n කියන ශබ්දය. එතකොට won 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 කියන්නේ දිනුවා කියන අදහස. ඊළඟ අපි ගමු u අකුර නැත්නම් ආ කියන වවල් ශබ්දය. පළවෙනි වචනය තමයි bun කියලා කියන්නේ. එතකොට b වලින් එනවා b කියන ශබ්දය, u වලින් එනවා ආ කියන ශබ්දය, n වලින් එනවා n කියන ශබ්දය. එතකොට ban බන් කියලා හැදෙනවා. ඊළඟ අපි ගමු cut කියන වචනය. මේකේ c වලින් එනවා ක කියන ශබ්දය, u වලින් එනවා ආ කියන ශබ්දය, t වලින් එනවා ට කියන ශබ්දය. එතකොට cut කියලා හැදෙනවා. cut කියන්නේ කපනවා. ඊළඟට අපි ගමු run කියන වචනය. r වලින් එනවා r කියන ශබ්දය, u වලින් එනවා ආ කියන ශබ්දය, n වලින් එනවා n කියන ශබ්දය. එතකොට run කියලා හැදෙනවා. run කියන්නේ දුවනවට. ඉතින් මම හිතනවා අද අපි මේ ඉංග්‍රීසි කියවන්න ඔයාලට උගන්වපු මේ පළවෙනි පාඩම ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මොන හරි අපහසුතාවයක් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එක. ඒකේ ඔයාලා සඳහන් කරන්න මොකක් හරි ඔයාලට අපහසුතාවයක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලා යන්න Facebook එකට. Facebook එකේ අපේ තියෙනවා Grammar Master Facebook page කියලා අපේ page එකක්. ඒ page එකට like කරලා ඒකට සම්බන්ධ වෙලා ඒකට ඔයාලගේ අදහස මැසේජ් එකක් විදිහට එවන්න. ඉතින් ඒ වගේම ඔයාලට තව ඉගෙන ගන්න තව මොන හරි අවශ්‍ය පාඩම් තියෙනවා නම් ඒවත් ඔයාලට පුළුවන් අපිට දන්වන්න. ඉතින් මේ තියෙන්නේ අද අපි ඔයාලට උගන්වපු පාඩමට සම්බන්ධ වෙච්ච ඇක්ටිවිටි එකක් නැත්නම් හෝම්වර්ක් එකක්. මේකේ දැන් ඔයාලට පේනවා අපි දානවා වචන කිහිපයක්. මේ වචන කිහිපය කියවන විදිහ අපි අද උගන්වපු ක්‍රමවේදයට අනුව මේ වචන කොහොමද කියවන්නේ කියලා හදලා ඔයාලා අපිට කමෙන්ට් එකක් විදිහට දාන්න YouTube එකේ නැත්නම් අපේ Facebook channel එකට මැසේජ් එකක් විදිහට එවන්න. ඒකට ඒවයි මොන හරි අඩුපාඩු තියෙනවා නම් අපි නැවත ඔයාලා සම්බන්ධ කරගන්නම්. සම්බන්ධ කරගෙන ඔයාලට ඒවයි තියෙන අඩුපාඩු මොනවද කියලා කියලා දෙනවා.
ඒ වගේම මේ තමයි මේ ඉංග්‍රීසි කියවීම සම්බන්ධ අපි දාන පළවෙනි වීඩියෝ එක. ඊට පස්සේ අපි තව වීඩියෝස් කිහිපයක්ම දාන්න හිතන් ඉන්නවා මේ ඉංග්‍රීසි කියවීම සම්බන්ධ. ඒ වගේම තවත් මූලික ඉංග්‍රීසි වලට අදාළ වීඩියෝස් කිහිපයක්ම සිංහලෙන් ඉදිරිපත් කරන්න. ඉතින් ඔයාලත් ඒවා බලන්න කැමති නම් අපි මේ YouTube channel එකට subscribe එකක් දාන්න. ඒ වගේම අපේ Grammar Master Facebook page එකටත් like කරන්න. එතකොට ඔයාලට අපි වීඩියෝ එකක් දාපු සැනින්ම ඔයාලට මේ වීඩියෝ එක නරඹන්න පුළුවන් වෙයි. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක මුලින් ඉඳන් අග වෙනකන් නරඹපු සියලු දෙනාටම අපි ආරාධනා කරනවා අපේ ඊළඟ වීඩියෝසුත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ස්තුතියි. සුබ දවසක්.